ආදරය කරන අපි මේ යකඩ කොටකට ලොකු වටිනාකමක් දීලා තියෙනවා. ඉතින් ගොඩක් අය ඒ හිණේ සැබෑ කරගෙන ඉන්නවා. තව සමහරක් ඒ හිණේට යන ගමන් ඉන්නවා. ඒ කොහොම වෙතත් ඒ හිණේට රෝද කීයක් තියෙනවද කියන්නේ අදාළ නැහැ. ඉතින් වාහනේ නිසි නඩත්තු කටයුතු නිසි වෙලාවට සිදු කරනවා වගේම තමයි වාහනේ සමහර වෙනස් වීම, හඬේ වෙනසක්, ගැසීම, ඒ මොන RPM වලද මොන ගියර්ස් වලද කියන්නේ අපි අඳුර ගන්න ඕනේ. ඒ වගේම තමයි ඔයිල් වල, කූලන්ට් වල යම්කිසි කාන්දු වීමක් තියෙනවද? අපි භාවිතා කරන ෆුවල් එක ස්පෙයා පාර්ට්ස් වගේම තමයි ඩ්‍රයිවිං ස්ටයිල් එකේ ඉඳලම අපේ වාහනේ දිගු කාලින පැවැත්මට, පර්ෆෝමන්ස් ඉදිරියටත් ඒ විදිහට තියාගන්න සහ ඉන්ධන කාර්යක්ෂමතාවයට මේ හැමදේම බලපානවා. අද අපි ඒ ගැන කතා කරමු. ඒ දේවල් හරියාකාරව නොකළොත් සාක්කු හිස් වෙන රිපෙයාර්ස් දක්වා වැඩි වෙන විදිය ගැන අද අපි කතා කරමු. එකතු වෙලා ඉන්න මචං කියලා YouTube channel එකත් එක්ක. වාහනේ සාත්තුව අපි මේන්ටෙනන්ස් සර්විස් එකෙන් පටන් ගමු. අපිට මේන්ටෙනන්ස් සර්විස් කියුවහම මුලින්ම මතක් වෙන්නේ එන්ජින් ඔයිල් එකයි ෆිල්ටර් එකයි චේන්ජ් කිරීම. ඉතින් ඒ දේ විතරද මේන්ටෙනන්ස් සර්විස් එකක් කියන්නේ කොහෙත්ම නැහැ. ඒත් එක්කම අපි අවධානය යොමු කරන්න ඕන ලොකු ලිස්ට් එකක් තියෙනවා මම මුලින් කිව්වා වගේ. මුලින්ම අපි ඔයිල් චේන්ජ් ගැන කතා කරමු. ඔයිල් චේන්ජ් ගැන කතා කරනකොට එන්ජින් ඔයිල් වගේම තමයි ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් ෆ්ලුයිඩ් එක, මැනුවල් ට්‍රාන්ස්මිෂන් ඔයිල්, ඩිෆරන්ෂියල් ඔයිල්, පවර් ස්ටියරින් ඔයිල් සහ බ්‍රේක් ඔයිල්. මේ හැම ඔයිල් එකකටම මෝටර රථ නිෂ්පාදන ආයතන විසින් නිර්දේශ කරලා තියෙනවා ඒ නියමිත විස්කොසිටි එක, ඒ වගේම ඒවා චේන්ජ් කරන්න ඕන නියමිත මයිලේජ් එකක් සහ කාල සීමාවක්. මෙතනදී ගොඩක් අය මේ ඔයිල් චේන්ජ් ගැන බලනකොට කරන වැරදි දෙයක් ගැන මම කියන්නේ. උදාහරණයක් විදිහට ඔයාගේ එන්ජින් ඔයිල් චේන්ජ් එක ගැන බලමු. ඉතින් ඔයාගේ එන්ජින් ඔයිල් එක චේන්ජ් කරන්න තියෙන කිලෝමීටර් 5000 මාස 6ක් නම් ගොඩක් අය හිතනවා මගේ මම වැඩි දුවන කෙනෙක් නෙමෙයි, මගේ කිලෝමීටර් 5000 සම්පූර්ණ වෙන්න තව මාස කීපයක් යනවා, මාස 7-8ක් යනවා, මම එතකොටම මගේ සර්විස් වලට යනවා කියලා. ඒ වගේම තමයි අනිත් පැත්ත. මම මාස 3 මගේ කිලෝමීටර් 5000 සම්පූර්ණ කරනවා නම් හිතනවා මට තව මාස 6 වෙන්න තව මාස 3ක් තියෙනවා, එතකොට මම මගේ සර්විස් වලට යනවා කියන දේ. නමුත් මතක තියාගන්න, මාස 6 හෝ කිලෝමීටර් 5000 යන කරුණු දෙකේ එකක් සම්පූර්ණ වීම මත ඔයාගේ එන්ජින් ඔයිල් චේන්ජ් වලට ඔයා යන්න ඕනේ. එතකොට ඔයාගේ ඔයිල් එකේ තියෙන විස්කොසිටි එක ගුණාත්මක භාවයේ අඩු වෙලා තියෙනවා. මේ දේ කූලන්ට් ඇතුළු හැම ඔයිල් එකකටම බලපාන. ඉතින් එන්ජින් ඔයිල් සහ ෆිල්ටර් චේන්ජ් එකට ඔයාගේ වාහනය ඇතුළත් කරාම ඔයාට පුළුවන් වයිපර් වොෂර් ෆ්ලුයිඩ් එක, කූලන්ට් එක සහ අනිකුත් සියලුම ඔයිල් වල ලෙවල් එක ගුණාත්මක භාවයේ සහ යම්කිසි කාන්දු වීමක් තියෙනවද කියන දේ ඒ වෘත්තීමේ කාර්මිකයන් ලවා චෙක් කරගන්න. මේ වෙලාවේදී ඔයාගේ AC ෆිල්ටර් එක, එයා ෆිල්ටර් එක, වයිපර් බ්ලේඩ්ස්, ඒ වගේම බැටරි චාර්ජින් ගැනත් ඔයා උන්ලවා චෙක් කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි සස්පෙන්ෂන් බුෂ් වල යම්කිසි ක්‍රැක් වීමක් සිද්ධ වෙලාද, අවදානමක් තියෙනවද මේ වෙලාවේ රීප්ලේස් කළ යුතු මට්ටමකද තියෙන්නේ කියන දේත් උන්ලවා තහවුරු කිරීමක් ලබා ගන්න. ටයර් රොටේෂන් එකක් අවශ්‍යද, ඇලයින්මන්ට් එකක් අවශ්‍යද, ඒ දේවල් අවශ්‍ය නම් කරගන්නත් ඔයාලා අමතක කරන්න එපා. මේ වෙලාවේදී ඩ්‍රයිව් බෙල්ට් එක ඇඩ්ජස්ට් කළ යුතු මට්ටමක තියෙනවා නම් ඒ දේවල් වගේම තමයි පුලි නොයිස් තියෙනවද, ටයිමින් චේන් තියෙනවා නම් ඒවයි නොයිස් වෙනවද කියලා චෙක් කරගන්න. ඒ වගේම සේෆ්ටි ඇති ඉහළම ඉන්න බ්‍රේක් සිස්ටම් එකේ යම්කිසි රීප්ලේස්මන්ට් කරන්න ඕන දේවල් තියෙනවා නම් ඒ දේවල් කරගන්නත් අමතක කරන්න එපා. මෙතනදී මතක් කරන්න ඕන දෙයක් තියෙනවා, මේ හැමදේම උඩදී කාර්මිකයන්ට පවරන්න එපා. ඔයාලත් ඔයාගේ වාහනය ගැන ගොඩක් අවධානයෙන් ඉන්න. මෙයාගේ වෙනසක් සිද්ධ වෙනකොට ඔයාලා ඒ අවශ්‍ය ප්‍රතිකර්ම සඳහා ඒ අදාළ ස්ථාන වලට රැගෙන යන්නත් අමතක කරන්න එපා. වාහනේ අදින්න තෙල් බොනවා වැඩි මිස්ෆයර් එකක් වගේ දැනෙනකොට නෙමෙයි ඔයාගේ වාහනේට මෝටර රථ නිෂ්පාදන ආයතන විසින් නිර්දේශ කරලා තියෙනවා නම් ටියුන් අප් එකක් කරන්න මෙන්න මේ මයිලේජ් වලදී මෙන්න මේ කාල වකවානුවන් තුලදී කියලා අනිවාර්යයෙන්ම ඔයාගේ වාහනේ ඒ දේවල් වලට යොමු කරන්න. මූලිකවම ටියුන් අප් එකකදී සිද්ධ වෙන ස්පාර්ක් ප්ලග් රීප්ලේස් කිරීමේදී මෙතනදී උසස් ගුණාත්මක භාවයෙන් වැඩි ස්පාර්ක් ප්ලග් එකක් සාමාන්‍ය ස්පාර්ක් ප්ලග් එකකට වඩා වැඩි කාලයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවේදී ස්පාර්ක් ප්ලග් ටික රීප්ලේස් කළ යුතු මට්ටමක නැත්නම් ඒ දේවල් නැවත භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙතනදී කොයිල් ටික චෙක් වෙනවා, අවශ්‍ය නම් ඒ දේවලුත් රීප්ලේස් කරගන්න පුළුවන්.
ඊට පස්සේ එයා ෆිල්ටර් එක ඇතුළේ එන්ජින් එකට වාතය ඇදිලා යන ගමන් මාර්ගය, එයා හෝස්, throttle body intake manifold මේ සියලුම දේවල් සම්පූර්ණයෙන්ම ක්ලීන් කිරීමක් සිද්ධ වෙනවා. අවසානයේදී fuel filter එක රීප්ලේස් කරලා fuel injector සහ fuel rail එක පිරිසිදු කිරීමක් සිද්ධ වෙනවා. මෙතනදී මම මතක් කරේ සාමාන්‍ය ටියුන් අප් එකකදී සිද්ධ වෙන කරුණු කීපයක් ගැන. ඔයාලගේ ඩිස්ට්‍රිබියුටර් සහිත වාහනයක් නම් මේ වෙලාවේදී CB points සහ capacitors රීප්ලේස් කරලා ඒ අදාළ ඇඩ්ජස්ට්මන්ට් කීපයක් සිද්ධ වෙනවා. පෙට්‍රල් වාහනයක performance වලට වැඩිපුර බලපාන දෙයක් තමයි මේ ටියුන් අප් එක කියන්නේ. ඔයාගේ මෝටර රථයටත් ටියුන් අප් එක නිර්දේශ කරලා තියෙනවා නම් අනිවාර්යයෙන් මේ අදාළ මයිලේජ් වලදී, ඒ අදාළ කාල සීමාවන් වලදී ඒ දේවල් වලට යොමු වෙන්න. වාහනේ නිසි නඩත්තු කටයුතු නිසි වෙලාවට සිදු කරනවා වගේම තමයි අපිට පුළුවන් නම් වාහනේ ස්ටාර්ට් කරන්න කලින් පොඩි චෙක්අප් එකක් කරගන්න අපිට වාහනේ ආරක්ෂාව වගේම තමයි අපි මගතොටකදී අපහසුතාවයටපත් වෙන්න තියෙන ඉඩකඩත් අඩු වෙනවා. අපි මුලින්ම ඔයිල් ලෙවල් ටික චෙක් කරගන්න ඕනේ. අපි මේ නිර්දේශිත ඔයිල් ලෙවල් එකට වඩා අඩුවෙන් ධාවනය කරනවා කියලා කියන්නේ ඒ කොටස් වල, ඒ අභ්‍යන්තර කොටස් වලට තියෙන්න ඕන ලුබ්‍රිකේට් ගතිය නැතුව යනවා. ඒ අභ්‍යන්තර කොටස් හානි වෙන්න තියෙන, ඒ වගේම ඕවර්හීට් වෙන්න තියෙන අවස්ථාව වැඩි. අපි කූලන්ට් ලෙවල් එක හැමතිස්සෙම ස්ටාර්ට් කරන්න කලින් බලන්න ඕනේ අවශ්‍ය නම් টොප් අප් කරන්න. අපි මේ දේවල් නොසලකා ධාවනය කරනවා කියලා කියන්නේ එන්ජින් එක ඕවර්හීට් වෙන්න තියෙන ප්‍රධාන කරුණ තමයි මේ කූලන්ට් ලෙවල් එක අඩු වීම. ඉතින් කූලන්ට් ලෙවල් එක අඩු වීම කියන එක එන්ජින් එක ඕවර්හීට් වෙන අවසානයේදී එන්ජින් එකේ හෙඩ් ගෑස්කට් එකට ඩැමේජ් වෙනවා. මම මුලින් කිව්වා වගේ අපේ සාක්කුව හිස්සෙන රිපෙයාර්ස් දක්වා මේ දේවල් රෙඩි වෙනවා. අපි පුංචි දේවල් මග හැරීම තුලින්. ඒ වගේම තමයි බැටරි ටර්මිනල්ස් වල තියෙන වයර්ස් හොඳට ටයිට් වෙලාද තියෙන්නේ කියලා චෙක් කරගන්න. අවසානයේදී ඔයාගේ ටයර්ස් වල ප්‍රෙෂර් එකේ යම්කිසි අඩුවීමක් තියෙනවද වගේම ඔයාගේ ස්පෙයා වීල් එකේ තත්ත්වය ගැන චෙක් කරගන්න. ඒ වගේම තමයි වින්ඩ් ස්ක්‍රීන් එක පිරිසිදුයිද, ඔයාගේ සයිඩ් මිරර්ස් හොඳට ඇඩ්ජස්ට් කරලා තියාගන්න. ඒ වගේම තමයි සීට් එක ඇඩ්ජස්ට් කරනවා වගේම අවසානයේදී ඔයාගේ ගියර් පොසිෂන් එක බලලා තමයි ඔයා ස්ටාර්ට් කරන්න ඕනේ. අපි කොහොමද වාහනේ පරිස්සම් කරන්නේ? අපි මොන වගේ දේවල් ගැනද අවධානය යොමු කරන්න ඕනේ කියන දේ අද අපි කතා කරා. ඉතින් අපි ඊළඟට ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඔයාලගේ අදහස් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්නත් එපා. දිගටම මචං කෙල්ලත් එක්ක එකතු වෙලා ඉන්න.